මට අවුරුදු 38 වගේ ඉඳලා සීනි ආවේ. දිගටම බෙහෙත් බිව්වා. ඉංග්‍රීසි බෙහෙත්, සිංහල බෙහෙත් දෙකම බිව්වා. නමුත් පාලනයක් වුණේ නෑ. ඊට පස්සේ දැන් අවුරුදු දෙකක් විතර තිස්සේ ඉඳලා ඇස් පෙනීම දුර වුණා සම්පූර්ණයෙන්ම. ඒකට ප්‍රතිකාර කරාට මේ අඩුවක් වුණේ නෑ. ඒක ඇහැක් සම්පූර්ණ පේන්නේ නෑ. දැනට ඊට පස්සේ දැන් අවුරුදු දෙකක් තිස්සේ ඉඳලා වකුගඩු අමාරුවක් ආවා. ඒ ඇවිල්ලා ඒකට ප්‍රතිකාර කරලා දැන්ට වකුගඩු තත්ත්වය ක්‍රියටින් එක තියෙනවා 4.9ට විතර. ඉතින් මට මේ අග්නි මධ්‍යස්ථානය දැනගන්න හම්බුණා යාළුවෙක් මාර්ගේ. එහෙම වෙලා මේ තමයි අද මෙතනට ආවේ. අද ඉඳලා මම බෙහෙත් බොන්න පටන් ගන්නවා විශ්වාසයෙන්. ඒ බලාපොරොත්තුවෙන් තමයි මම මෙතනට ආවේ. ඔව්, මට මේ සීනි තිබ්බ කාලාන්තරයක් තිස්සේ අවුරුදු 22ක් තිස්සේ 200ට වගේ තිබ්බා. ඉතින් ඊට පස්සේ මම මෙතන අග්නි තැන දැනගෙන ආවා. මේ මම පාවිච්චි කරා දින 30යි. දවස් 10 10ට වගේ ෆාස්ටිං බ්ලඩ් ෂුගර් බැලුවා. එන්නේ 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 අඩු වෙලා මගේ මුලින්ම 170ට 60ට තිබිච්ච අවසානයේ දින 30 වෙනකොට මට 106ට වෙනකම් බැස්සා. ඉතින් මගේ ඇඟට පුදුම සැහැල්ලුවක් තියෙනවා. ඒ ගැන ඇත්තට මට හරි විශ්වාසයි අග්නි ගැන. ඒක තමයි මේ අදත් ආවේ මේ පොඩක් ඒ ගැන මේ විස්තර කියන්න, තේරුම් කරන්න. මට ඒ ගැන නම් කිසිම අවිශ්වාසයක් නෑ අග්නි ගැන, මට හොඳ විශ්වාසයක්.